සැප්තැම්බර් මාසයේ 16 වෙනි සිකුරාදා සන්ධ්‍යාව අද වෙනදට වඩා ටිකක් කලින් අතහමාරට සම්බුද්ධ පූජා පැවැත්වීමට අපි යොදාගත්ත ධර්ම දේශනාවක් නියමිතව තබන බැවින් ඒ නිසා අපිත් එක්ක එකතු වෙලා පළමුවෙන් මේ පිළියෙල කරගත්ත මල් පහන් ආදී පූජා කළ ගිලම්පස් සම්බුද්ධ පූජා පවත්වලා පින් සිදු කරගනිමු. ඒ සිදු කරගන්න පුණ්‍ය ශක්තිය ඔබට ඔබේ ගුරු දෙමව්පිය ආදීන්ට වගේම අපි ඒ පින් දහම් සිදු කරන අපේ දායක පින්නතුන් හැම දෙනාට මේ පන්සල් පවත්වාගෙන යන ස්වාමීන් වහන්සේලාව ආරක්ෂා කරගෙන පවත්වාගෙන ඉන්න ඔබ හැම දෙනාටම නිදුක්ව නිරෝගී සුවපත්ව වාසනාවන්තව ජීවත් වීමට මේ පුණ්‍ය ශක්තිය ආශිර්වාදයක් වේවා කියන ප්‍රාර්ථනාවත් ඔබ හදලා වඩලා පෝෂණය කරපු ගුරු දෙමව්පිය ආදීන් විශේෂයෙන්ම දවසේ ධර්ම දානමය පින්කම නියමිතව තවිනේ ගුණානුස්මරණ පින්කමේ දෙන්නේ හේතුස්ත වේදාගම තරුණ මහත්මයාණන් සිහිපත් කළා එතුමාට පුණ්‍ය අනුමෝදනා කරන්නට ඒ මහත්මයා ඇතුළු හැම දෙනා නමින් මේ පරිලෝක ඥාති හිමේ පින් අනුමෝදන් වෙත්වා සුවපත් වෙත්වා උතුම් නිවනින් සැනසෙත්වා කියන ප්‍රාර්ථනාව හිතේ රඳවාගෙන මේ පිළියෙල කරගත්තා වූ මල් පහන් ගිලම්පස් සම්බුද්ධ පූජාව එලෝතුරා බුදු පියාණන් වහන්සේගේ අනන්ත බුදු ගුණයන් සිහිපත් කරගෙන ඒ ගුණයන්ට කරන පූජෝපහාරකට පූජා කරනවා පූජා වේවා කියන සිතුවිල්ලෙන් පොඩි දූ දරුවන් සමග එක්තු වෙලා හැමන අපිත් එක්කම ගාථා කියන සූදානම් වෙන පළමුවෙන් තිස්සනේ සයිත් පංචශීලයේ සමාදන් වීමට নমස්කාරය කියන්නේ. සාදු සාදු නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි ပါဏာတိပါတာဝေရမဏီစိกขาပဒံသမာදිယာမိ အဒိန္နာဒါနာဝေရမဏီစိกขาပဒံသမာදිယာမိ ကာမေစုမိစ္ဆာචාරාဝေရမဏီစိกขาပဒံသမာදිယာမိ มุสาวาทาเวรมณีสิกขาปดังสมาธิยามิ สุราเมรยมัจจปมาดัฏฐานาเวรมณีสิกขาปดังสมาธิยามิ තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ෂිතං කତ୍වා අප්පමාදේන සම්පාදේත. සාධු සාධු නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ
තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ඉසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්ම සාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවා ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤුහිති පන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුංගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති සාරප්පදිත්තේන දීපේන තමදංසිනාති ලෝකදීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං ගන්ධ සම්භාර යුත්තේන ධූපේනං සුගන්ධිනා පූජයේ පූජනීයං තං පූජා භාජන උත්තමං වන්න ගන්ධ ගුණෝපේතං හේතං කුසුම සන්තතින් පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරුහේ පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ච හෝතු මොක්ඛං පුබ්බං මිලායාති යථා ඉදං මේ කායෝ තථා යාති විනාශ භාවං සුගන්ධං සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීයමේතං භගවා පතිගන්නාතු උත්තම අධිවාසේතුනෝ භන්තේ පච්චයං ඉමං අනුකම්පං උපාදාය පතිගන්නාතු උත්තම වාසේතුනෝ භන්තේ ගිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පතිගන්නාතු උත්තම වන්දාමි චේතියං සබ්බං සම්බඨානේසු පතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා මූලේ නිසින්නෝ සම්බාරි විජයං අකාපත්තෝ සම්බන්්‍යුතං සත්තා වන්දේ තං බෝධිපාදපං ඉමේ ඒතේ මහා බෝධි ලෝකනාථේන පූජිතා අම්පිතේ නමස්සාමි බෝධිරාජා නමන්තුතේ කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ භන්තේ
භූරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කමමේ ධම්ම සම්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කමමේ සංඝ සුපටිපන්න අනුත්තර ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉදං මේ පුඤ්ඤං ආසවක්ඛයාවං හෝතු සම්බ දුක්ඛා පමුඤ්චතු. හොඳයි, එහෙනම් අපි ධර්ම දේශනාවට සහභාගී වෙන සූදානම් වෙමු. YouTube, Facebook නැවත ආරම්භ කරනවා. YouTube, Facebook. හොඳයි, තෙරුවන් සරණයි. කාරුණික පින්වත්නි, පින්වතියනි, අද දවසේ ධර්ම දේශනාව පැවැත්වීමට අපි සූදානම් වෙමින් එමනම් නැවත වරක් අපි හැම දිනම নমස්කාරය කියලා ආරම්භ කරමු. මාත් එක්ක নমස්කාරය කියන්නේ සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස
නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නකෝ ආලාරස් කාලාමස්ස අත්ති සද්ධාමයිහම් පත්ති සද්ධා නකෝ ආලාර කාලාමස්ස අත්ති විරියං මයිහං පත්ති විරියං නකෝ ආලාර කාලාමස්සේව අත්ති සති මයිහංපි අත්ති සති නකෝ කා ආලාර කාලාමස්සේව අත්ති සමාධි මයිහං පත්ති සමාධි නකෝ ආලාර කාලාමස්සේව අත්ති පඤ්ඤා මයිහං පත්ති පඤ්ඤා යන්නූනාහං යං ධම්මා ආලාර කාලාමෝ සයං අභිඤ්ඤා සච්චිකත්වා උපසම්පජ්ජ විහරාමීති පවේදේති තස්ස ධම්මස්ස සච්චි කිරියාය පදහෙයන්ති සෝකෝ අහං රාජ කුමාර නචිරස්සේව කිප්පමේව තං ධම්මං සයං අභිඤ්ඤා සච්චිකත්වා උපසම්පජ්ජ විහාසින්ති. හොඳයි වාසනාවන්ත පින්නතුනි මේ සන්ධ්‍යා භාගයේ ඔබ අද සිකුරාදා සන්ධ්‍යාව සාමාන්‍යයෙන් කාලයක් ධර්ම සාකච්ඡාවක් පැවැත්වුණු සන්ධ්‍යාවක්. මේ සන්ධ්‍යාවේ හෙට සන්ධ්‍යාවේ ධර්ම දේශනාවක් පැවැත්වෙන නිසා අද සන්ධ්‍යාවට මේ අවස්ථාවක් සලසා ගත්තා ගුණානුස්මරණ පින්කමක් සිද්ධ කරන්නට. ඒ වේදාගම මෑණියන් තමන්ගේ පුතුණුවන් සිහිපත් කළා. අවුරුදු 28කට මත්තෙන් අපාතරින් වියෝ වුණු ඒ තුසිත වේදාගම තරුණ මහත්මයාණන් සිහිපත් කරලයි අද දවසේ මේ ධර්ම දානමය පින්කම පවත්වනු ලබන්නේ. එහිදී මම මේ මතක් කරන්නට යෙදුනේ ඔබ අපි හැමදෙනාම අහලා පුරුදු මම හැමදාම මතක් කරන කාරණාවක් තමයි ඔබ නෑසූ ධර්මයක් අලුත් ධමයක් දේශනා කරන්නට මට පුළුවන් කමක් නැහැ. නමුත් අහලා පුරුදු දහම් නැවත නැවත මතකයට එකතු කරගන්නට කරන උදව්වකුයි මම මේ සිද්ධ කරන්න සූදානම් වෙන්නේ. ඒ අලුත් කරගෙන මතකයේ අලුත් කරගෙන අපි අපේ ජීවිත ඒ අනුව සකසා ගන්නට කරන උත්සාහයක්. ධර්මයෙන් බලාපොරොත්තු වෙන්නේ ඒකයි. මේ ධර්ම දේශනාවන් දේශනා කරවමින් ශ්‍රවණය කරමින් අපේ බලාපොරොත්තු විය යුත්තේ අන්න ඒ ධම්මග ගමන් කිරීමේ ශක්තිය දියුණු කිරීම. අපි දුර්වලයි. හොඳට මතක තබා ගන්න ඕනේ හැමදෙනාම දුර්වලකම් අප්‍රමාණයි. මානව සංහතිය තුළ ඉතින් විවිධාකාර දේවල් වලට අපි ඇදී යන දේවල් තමයි බහුලව තියෙන්නේ. අපේ ඇසට පෙනෙන්නේ, කනට ඇසෙන්නේ, නහයට දැනෙන්නේ, දිවට දැනෙන්නේ, ශරීරයට ලැබෙන සුව පහසුව ගැන ඒ හැම දෙයකින් අපි වෙන්නේ කුමක්ද? අපේ මනස වෙනතකට ඇදගෙන යාම. ඉතින් ඒ බඳු මනසක් ඇති අපි ශක්තිමත් නුනොත් එහෙම අපේ කුසලයේ වෙනුවට අකුසලයි වඩා ගන්න. ඉතින් ඒ නිසා මේ බණ ඇසීම ඉතාමත් හොඳ මහා පින්කමක් හැටියට මතක් කරන්නට තියෙනවා. ඒ නිසා මේකට කියන සවනානුත්තරිය කියලා. අනුත්තර දෙයක්. ඇයි? අපිව හදාගන්න පුළුවන් අවස්ථාවක් නිසා. අපිව හදන්න වෙන කෙනෙකුට බෑ. අපිටමයි හදන්න පුළුවන් වෙන්නේ. වැඩිහිටි නමුත් අපිට පුළුවන් වැඩිහිටියෝ හැට අපේ දරුවන් හදන්නට. ඒක ඔබට ඒ යුතුයකමක් තියෙනවා. වැඩිමහලු මේ අවස්ථාවට සහභාගී වෙන මෑණිවරුන්ට, පියවරුන්ට, ගුරුවරුන්ට හැමදෙනාටම මහා යුතුයකමක් තියෙනවා. ඒ යුතුයකම තමයි අපේ දරුවන්ව හදාගන්නට උනන්දු වීම සහ ඒ අයට කරුණු කාරණා පහදා දීම.
එම නිසාවෙන් අද මම සුළු මොහොතක් මේ ධර්ම කාරණා මතක් කරන අතර භාෂා දෙකම පාවිච්චි කරන්නට කල්පනා කරනවා. සමහර විට ඒ ඔබට අවහිරයක් වෙන්න පුළුවනි. හැබැයි ඔබට එතනක් තියෙනවා යමක් දිනු කරන්න. මොකද්ද? ඉවසීම දිනු කරන්න තියෙනවා. මට නොදැනෙන භාෂාවකුත් ඒ මැද්දේ දැම්මා කියලා හාමුදුරුවෝ ඒකට අමනාප වෙන්න, ද්වේෂ සහගත වෙන්න හොඳ නැහැ. එයින් පෞසිදු වෙන්න පුළුවන් මානිසාවෙන් නෙමෙයි, ඒ සිතුවිල්ල නරක නිසාවෙන්. සිතුවිල්ලෙන් සිත දූෂණය කරන නිසාවෙන්. ඒ නිසා හොඳට මතක තබාගෙන දරුවෝ ඔබ ළඟටත් ලං කරගෙන ඒ අයත් මේ දහම් බණහන්ට එන්න කියලා සමීපෙන් තබාගෙන යම් කිසි දෙයක් මම හිතනවා අපි හැම දිනාටම යමක් මේකෙන් එකතු කරගන්න පුළුවන් වෙයි කියලා. මං එච්චර රසබන කියන කෙනෙක් නොවෙන්න පුළුවනි. එහෙම නමුත් අපිට අහලා ඉවසීමෙන් යුක්තව සවන් දීලා ඒ සවනානුත්තරය කියන අර්ථවත් කරගන්න උත්සාහ කළොත් මං හිතන්නේ ලොකු ආශිර්වාදයක් වෙන්න පුළුවන් හැම දිනාටම. ඇයි අපි එහෙම කියන්නේ? අපේ තියෙන අඩුපාඩුකම් අපිට මතක් කරන්න පුළුවන්. ඔබ කවුරක්වත් කැමති නැහැ වෙන කෙනෙක් ඇඟිල්ල දික් කළා ඔබ තුල තියෙන දුර්වලකම් පෙන්නනවට. ඒ නිසා එහෙමනම් తত্ত্বය ඔබම ඔබ දිහාවට ඇඟිල්ල දික් කරගෙන උත්සාහ කරන්ඩ මේක හැබෑ තමයි. මා ළඟ මෙහෙම අඩුපාඩුවක් තියෙනවා. මගේ හිත මහා මුරණ්ඩුයි. මගේ හිත මහා ආඩම්බරයි, අහංකාරයි. මම කවුරුවත් කියන දෙයක් පිළිගන්න සූදානම් නැහැ. ඔය ටික දකින්න. අපි කවුරුත් තුළ තියෙන දේවල් ඔය. ඉතින් මේ බඳු දේ දැකගෙන සලකුණු කරගෙන ඒ ටික මම අඩු කරන්න ඕනේ. දුබල කරන්න ඕනේ. මහා තද ගතියක් තියෙන ඒ ලක්ෂණේ පොඩ අඩු කරගන්න ඕනේ. ඕකට තමයි බණ අහන්නේ. වෙන මොකටවත් නෙමෙයි. ඔබ ඊටමත් වාසනාවන්තයි බෞද්ධයෙක් වීම. ඔබ ඊටමත් වාසනාවන්තයි මෙහෙම බණ දහම් අහන්න ලැබීම. එහෙමනම් ඔබට කරන සැලකිල්ලක් හැටියට දිනපතා බැරි නම් සතියකට දවසක්වත් පැයක්මාරක් ඔබට සලකා ගන්නට උනන්දු වෙන්න කියන කාරණාව මතක් කරන්න කැමතියි. කොහොමද ඔබට සලකා ගන්නේ? මේ බුදුහාමුදුරුවෝ දෙසූ මෙච්චර වටිනා ධර්මයක් පවතින කාලයක මිනිස්සෙක් වෙලා ඉපදිලා ඉන්න ඔබ, විශේෂයෙන් බෞද්ධයෙක් හැටියට ලෝකයේ ඉදිරිපත් වෙලා ඉන්න ඔබ අදිෂ්ඨානයක් ඇති කර ගන්න ඕනේ. ඒ අදිෂ්ඨානය තමයි මම මගේ ජීවිතය මම මේ ලැබූ මිනිස් කමින් ප්‍රයෝජනයක් ගන්නවා කියන අදිෂ්ඨානය. එහෙම නුනොත් ඔබට යමක් කරගත්ත කෙනෙක් වෙන්නේ නැහැ. ඔබට සලකාගත්ත කෙනෙක් වෙන්නේ නැහැ. ඔබ මේ අනිත්‍යය සතුටු කරන්න අවස්ථාවාදීව අනිත්‍යය සන්තෝෂ කරන්නට උත්සාහ කරන වෙනකොට ඒ සන්තෝෂෙන් ලාභයක් ඔබට ලැබෙන්නේ නැහැ. ඒක හොඳට මතක තබා ගන්න. මේ ජීවිතය හරබර කරගන්න නෙමෙයි ඒ දේවල් වෙන්නේ. ඔබේ අහංකාරය දියුණු කරගන්න ක්‍රියාවක්ම වෙන්න පුළුවනි. එහෙම නැතුව ඔබටත් කරුණාවන්ත වෙලා අනිත් ඇසුරු නිසුරු කරන හැම දිනාටත් කරුණාවන්ත වෙලා ඒත් එකතු කරගෙන දහම් පදයක් අහලා ඒක සැබෑද නැද්ද කියලා ඔබම හිතලා බලලා ඒ ධර්ම විනිශ්චය සැබෑද නැද්ද කියලා හිතන්නේ මේක මේ හාමුදුරුවෝ ඇත්තද බොරුද කියන එකට වඩා බලන්නට ඕනේ මේක දහම බුදුහාමුදුරුවෝ මෙහෙම ධර්මයක් දේශනා කළේ කුමටද? එහි සැබෑ අර්ථ කුමක්ද කියන බව හොඳට හිතලා බලලා ජීවිතය සකස් කරගන්න උත්සාහ කරොත් අන්න ඔබට යමක් කරගත්තා වෙනවා. ඔබට ඔබ සැලකුවා වෙනවා. ඔබට ඔබ ගෞරව දැක්වුවා වෙනවා. ඒ නිසා ඒ කාරණාව තාමත් හොඳට මනවින් ඔබේ සිතට එකතු කරගෙන ධාරණය කරගෙන මෙතෙන් සිටින ජීවිත මඟ හදා ගන්නවා කියන අදිෂ්ඨානය ඇති කරගන්න. හොඳට මතක තියාගන්න මම මේ පුංචි දරුවන්ට කරන කාරණාවල්මයි ඔබටත් කියන්නේ. දරුවන්ට කියලා දීලා තියෙනවා මේ බුදු පිළිමේ දැක්කම මතක් කරන්ඩ ඉතිපිසෝ ගාථාව කියලා අපි නවගුණ සිහිපත් කරන්නේ ඇයි? සාර අසංක කල්ප ලක්ෂයක් මුළු උන්වහන්සේ පිරූ පාරමී ධර්ම මේ බුදු පිළිමේ අපට මතක් කර දෙනවා. පෙරුම්දම් 10ක් මතක් කරලා දෙනවා. ඉතින් මේ පෙරුම්දම් බුදුහාන්ට බුදු වෙන්න විතරක් නෙමෙයි ඔබට ඔබේ ජීවිතය හදාගන්නටත් උපකාර වෙනවා. මෙලොව ජීවිතය හදාගන්නට වගේම ඊළඟ භවයන් සුවපත් කරන්නට අපේ ජීවිතය ඒ සදාකාලික සැනසීම උදා කරගන්නට අපිත්
ඒ පාරමී ධර්ම ඉවසීමේ ගුණය අපි ළඟ තියෙන්න ඕනේ. සීලේ ගුණය අපි ළඟ තියෙන්න ඕනේ. දීමේ හැකියාව අපි දියුණු කරන්නට ඕනේ. ප්‍රඥාව නැත්තම් නුවණ අපි දියුණු කරන්නට ඕනේ. ඉවසීම දියුණු කරන්නට ඕනේ. සත්‍යය දියුණු කරන්නට ඕනේ. මෛත්‍රිය දියුණු කරන්නට ඕනේ. ඒකට නෙමෙයිද මේ අවස්ථාව ලැබිලා තියෙන්නේ. ඒකට තමයි. ඉතින් ඒ උන්වහන්සේ කරපු ක්‍රියාවලිය අපිට උවමනා මට්ටමින් හරි අපිට උවමනා කියලා කියන්නේ බුදු වීමටම නෙමෙයි. උන්වහන්සේගේ දහම අවබෝධ කරගැනීමේ ශක්තිය මට ලැබේවා කියන අදිෂ්ඨානයෙන් යුක්තව අපි ඒක දේවල් කරන්න ඕනේ පින්වතුනි. එහෙම කළොත් තමයි ඔබ ලැබූ බෞද්ධකම මිනිස්කම මේ ධර්ම ලැබුච්ච ධර්මයේ ඔබට අර්ථවත් වෙන්නේ. ඒ නිසා ඒ කාරණේ මතක් කරමින් මම කැමැති අද මතක් කරපු කාරණාවට අදාළ කාරණා සිහිපත් කරන්නට. මම මතක් කළේ ධර්ම කාරණාවක් එන්නේ මම ඒ ගාථාවේ ඇත්තට මේක බොහෝ තැන්වල තියෙන දහම් කරුණුයි. නමුත් විශේෂයෙන් මේ සූත්‍රය ඔබ අහලා තියෙනවා වෙන්න පුළුවනි. කතාව නම් දන්නවා. මම ඒ කතාව නැවත වරක් මතක් කරන්න කැමතියි. මොකද්ද මේ සූත්‍රය? බෝධි රාජ කුමාර සූත්‍රය. හොඳට අහලා තියෙන දෙයක්. බෝධි රාජ කුමාර සූත්‍රය මජ්ක්‍ධිම නිකායේ දේශනා වෙච්ච එකතු වෙච්ච සංග්‍රහ වෙච්ච සූත්‍ර ධර්මයක්. ටිකක් දිගයි. නමුත් මම මේ දීර්ඝ කතාව කරන්න යන්නේ නැහැ. නමුත් මතක් කිරීම හැටියට පුංචි කතාව කියලා දෙන්නට කැමතියි. ඒක දරුවන්ටත් මතක් කරන්න ඕනේ. දරුවනි, I was sharing this evening. We are gathered here to listen to Dhamma. I believe some of you participated in the Vandana session. We pay our respect to Buddha, Dhamma and the Sangha. We made offering to the Buddha. And after that, normally other days we chant the sutras, but instead today we have special session of Dhamma Desana, Dhamma talk. What it for? Dhamma we always listen to learn something to our life, learn something and add it to our lives. Nothing else. I believe all of you as Dhamma school children or who has been in Dhamma school, all of you have this in your minds. Dhamma is, you have to remember that Buddhahamdru, we are not praying to the Buddhahamdru. We are not asking him anything. Yet, sometimes you may be here, we wish that may all of you be well and happy. That is not we are asking from Buddhahamdru something. But we, at the end of our session, whatever we do, maybe it is meditation, maybe it is offerings to Buddhahamdru, even though he did not ask us to offer anything, yet as a token of respect, we always make offerings to the Buddha. That is also remind the Dhamma to us. I think you have learned that in Dhamma school, offering of flowers is beautiful reminder of our lives. Changing nature of our lives, how beautiful our lives are. So how can we beautify our lives? By practicing Dhamma. These are the factors that while we are offering, this is what we are thinking of. So, I'm encouraging you as well as your parents and everybody who are around you to practice Dhamma. We are not, don't use the term that we are praying to the Buddha. We are not praying to the Buddha. We are respecting to the Buddha for his great dedication. So, unimaginable time period, 4 years plus time, he did practice to be the Buddha. Why? I always remind you, ask you the question, did he want to boost his ego? No, that's not the reason. Simply out of compassion he did that. He saw the world, seeing it, so he decided to dedicate his life for the well-being and for the happiness, so the comfort of many, including devas and humans, you and me. That's the reason why we pay respect to him. So that we cannot imagine that how you and I still not doing what he did. Greatly dedicated his life. So therefore just to pay our respect, we do that. And
So it is always, I mention that listening to Dhamma is a great opportunity that we have. Why? It brings us opportunity for us to practice, learn. Remember, as children, many of you forget what you just heard from me, what you just heard from your parents, what you just heard from your teachers. Why? We are operated by our six senses, including the mind. What we see, what we hear, what we smell, what we taste, what we feel, the touch, always dragging us into different directions, more wantings, never satisfied. Our desires are growing. Our mind is rousing. What I see is rousing my mind to run after something. What I hear is rousing my mind to go and listen more. I like that music or this music or that voice. Likewise, so those are weaknesses. We have weaknesses. And you may be arguing with me, perhaps when after going to school, you may be, no. We have to enjoy our lives. I don't say it's no, but we have to see it correctly, be happy and leave it there, not to cling into it. Clinging is the bad part. So therefore, keep that in your mind and think about it. You can argue with me when you come to Dhamma school. Always, I encourage you to ask questions. Is that true? This is how I feel it. So it is very nice for you to think that way and talk to us. Let's give an opportunity for other children to participate in discussions. So that is the way we all of us can learn Dhamma and practice it. Okay, today I was about to share a story. It's a nice story too, and beautiful story. I would appreciate if you remember this story when you come to Dhamma school on Sunday. So we can discuss it again, okay? So, I was about to share a story of the Prince Bodhiraja. He's very much, influential person. He had so much of resources, very rich. Of course, you know that. When you learn certain stories, we always fear, during the daytime, either Pasenadi Kosala Maharaja or King Bimbisara Maharaja, they were going to, most of the time, King Kosala, because Buddhahamara was living in Jeta Grove, which was in the state of Kosala. So he goes, midday he passed by the vihara, he stopped by and asked. Buddhahamara used to ask him, what brought you here in this noon time? So then he said, Venerable great Lord of the Lord, he addressed like that, and he said, we are busy people. All these, spending was luxurious life. We had so much of things to do, and I went to this particular place, and we had so much of wealth. I just brought it to the palace or the treasury. That's how they have a lot of wealth. If there is nobody, there was even Brahmins who owned millions and millions. Once they gone, nobody inherited. No children like Aputtaka Sitanan, sonless father, sonless millionaire. So he brought that wealth to the treasury. So likewise, they had tremendous amount of wealth. So there were people at the time of the Buddha. You remember Adinna Pubbaka, the Brahmins. Similarly, many millionaires were there. So this Bodhiraja, Prince Bodhiraja had enough wealth, and he had a desire to build a beautiful palace for him. And something that nobody had. Very strange, very special. So, thinking so he interviewed many carpenters, masoneries, and he got them. So, finding one, he made a beautiful, beautiful palace. That palace was called Kokanada Pasada.
and it was, appeared like a bird about to fly off. That beautiful palace was sitting there like a bird about to fly off. So he was very proud of it. But before he begin to use it, he wanted to offer it to the Sangha. Now remember, that's also something that you have to learn. You have to learn from it that in our culture also, we do always things like that. When we built a home, in back where your parents come, they used to invite monks and observe vassa in that particular house before they start consuming it. So that tradition came from Buddha's time. So therefore, anything that you start, anything you begin, you start offering first to the triple gem, Buddha, Dhamma and the Sangha. So that way, you spiritually, you always remember that, wow, monks were here, monks did this, now they were blessed, so we are blessed to be in this house is blessed. So many different ways, you generate wholesome thoughts in your mind. This is what is happening. That's how it helps you. Those actions, your meritorious actions, are helping you. So, this young man, so he was thinking, as he was thinking, he had invited he called his supporter, helper, whose name was Sanjikaputta. In this sutta, it's talk about it. He called the Sanjikaputta and asked him to go and pay respect to Buddhahamdru. In my name, please worship him and invite him for the dani tomorrow with the monks. So he sent his supporter, Sanjikaputta, gentleman who was supporting him. He was in his staff, so he sent him to invite the Buddha. Just not inviting. Before you do that, you have to ask him. It's same like today. How are you feeling? How was your, stay here? All this, what we call as here, they call it small talk. And so that is, even that time, in that ancient time, that habit was there. So he first pay respect to him in my name. After that, inquire him how he's, keeping himself and how the life is going. And if things are comfortable, if there's no any difficulties even for the Buddha or the other the venerable monks. So because tomorrow you are about to invite to the Buddha and the monks, so therefore at least he can prepare something if they have something need. That's why he said, it's beautifully said in the sutra, in the Pali, but I'm not going to read it. I may do that another day with your parents. However, you have to remember these things. And also, even though he had all these beautiful things, there was something he was missing. What was that? He did not have children. So, after got the message that Buddha accepted his invitation, he started, decorating the palace. How did he decorate? He used all these white clothes for the Buddha and the Sangha to sit, like you do at your home sometimes. And also he just put clothes for monks, Buddha and the monks to walk. As he was doing that, he thought, if I may have children in future, may the Buddha and the Sangha walk over these white clothes. That was in his mind. So, then night was passed. He sent Sanjikaputta again in the morning after meal was ready. So informed the Buddha. Buddha was at that time in the Magadha state,
when he was there, that's the time that he thought of doing this meritorious Pinkama. So he sent, Sanjikaputta went and he informed the time, and the Buddha and the Sangha arrived to the Kokanada palace, and then, but Buddha was reluctant to walk over this white cloth because he saw what Prince Bodhiraja had in his mind. Having seen it, he did not want to. He knew that it's not going to happen, so therefore he was just stopped there. 3 times Prince Bodhiraja invited Buddha to walk over this white cloth. Then the 3rd time, what did Buddha did was just simply look at Venerable Ananda. Attendant was there. And as he looked at him, so that Venerable Ananda realized what Buddha was expecting. So he asked Prince Bodhiraja to remove the clothes. Only after that he walked in. So what was the reason? That could be that he's not going to have children in the future. So that is the reason why, seeing it, he did so. Buddha did not walk over it. හොඳයි. පින්නතුනේ ඔබ දන්නා කතාවක් වුණත් මම දරුවෝ වෙනුවෙනුයි ඉංග්‍රීසි ප්‍රකාශ කළේ. ඉතින් ඔබට මතකයි කෝකනද පාසාදය ගැන, බෝධිරාජ කුමාරයා ගැන ඔබ අප්‍රමාණව අහලා පුරුදු කතන්දරයක්. ඉතින් එතුමාට දරු සම්පත් නැති බැවින් බුදුහාමුදුරුවෝ ඒ එලා තිබූ පාවාඩ මත ගමන් කිරීම ප්‍රතික්ෂේප කළා. ඉතින් ඒ විදිහට ආනන්ද හාමුදුරුවෝ කුමාරයාට ප්‍රකාශ කරන්නට යෙදුණා මේක ඉවත් කරන්න කියලා. ඉතින් ඉවත් කරාට පස්සේ බුදුහාමුදුරුවෝ සා භික්ෂුන් වහන්සේලා වැඩිය අසුන් ගත්තා. ඉතින් අසුන් අරගෙන උන්වහන්සේලාට හොඳට දානේ පිරිනමලා පින් සිදු කර ගැනීම සිද්ධ කළා. ඒ පින් සිදු කරගත්ත වෙලාවේ බුදුහාමුදුරුවෝ දානේ වන්දලා නිම වුණාම මොකද කරේ? බෝධිරාජ කුමාරයා බොහොම ලස්සනයි. ඔබේ සංස්කෘතියත් ඔබ එයින්ම ආරම්භ වෙන්නේ. හිමින් සීරුවේ ඇවිල්ලා පුංචි ආසනයක් හොයාගෙන ඇවිල්ලා ඒකේ වාඩි වෙලා බුදුහාරගේ ප්‍රශ්නයක් අහනවා. ආන්නේ ප්‍රශ්නෙට උත්තර හැටියට තමයි මේ බුදුහාමුදුරුවෝ මේ බෝධිරාජ කුමාර සූත්‍රය දේශනා කළේ. මේ සූත්‍රයම උන්වහන්සේ දේශනා කළේ ඒ අහපු ප්‍රශ්නයට පිළිතුරක් හැටියට. ඉතින් මේ සූත්‍රයේදී මොකද්ද මේ පුංචි සූත්‍රය? පොඩි කාරණාවක් දේශනා කරනවා. මොකද්ද අහපු ප්‍රශ්නය? මට මෙන්න මෙහෙම කාරණාවක් දැනෙනවා බුදුහාමුදුරනේ කියලා හිතෙනවා බුදුහාමුදුරනේ කියලා කිව්වා. මොකද්ද කියපු කාරණාව? මට දැනෙනවා මේ සැපයෙන් සැප ලබන්න ඕනේ කියලා. සැපයෙන් සැප ලබන්නට බෑ. දුකෙන්මයි සැප ලබන්න පුළුවන් වෙන්නේ කියලා දෙයක් මගේ හිතට ආවා කියලා කිව්වා. එතකොට මේක අහපු බුදුහාමුදුරුවෝ මොකද්ද කියන්නේ? බුදුහාමුදුරුවෝ කුමාරයාට කියනවා කුමාරයනි මටත් ඔය අදහස ආවනේ මා බුද්ධත්වයට පත්වෙන්න පෙර කියලා උන්වහන්සේ මතක් කරනවා. ඔය විදියට මේ විදියට කාරණාව මටත් ඔය ඔබ හිතන ආකාරයෙන්ම මේ කාරණාව මගේ හිතට පැමිණියා කියලා උන්වහන්සේ මතක් කරා. සැබෑවට මෙහෙමද? ඔව්. ඒකට ගත්ත උදාහරණය කුමක්ද? බුදුහාමුදුරුවෝ ඒකට තෝරාගත් උදාහරණය තමයි උන්වහන්සේගේ අත්දැකීම් සම්භාරය, තමාගේ ජීවිතය. ඔබට මතකයි. උන්වහන්සේ මහා විනිශ්ක්‍රමණය කරලා ගෙදරින් ඈතට ගිහිල්ලා අවුරුදු 6ක් තිස්සේ
මහා දුෂ්කර ක්‍රියාවක් කළා. එතුමා රජසැප විඳමින් හිටියේ. ඉතින් රජසැපෙන් ඉඳගෙන නම් සැප විඳමින් නම් මේ දේ කරන්නට බෑ කියලා තේරුම් ගත්ත නිසා තමයි අත්හැරලා යන්නේ. අත්හැරලා ගිහිල්ලා මහා වනාන්තරේ ඔබට මතක ඇති. උන්වහන්සේ මතක් කරනවා මාතරම් ඒ යම් කිසි කෙනෙක් මේ ලෝකේ ඉන්නවා නම් මාතරම් දුක් විඳ කෙනෙක් ඒ කවුරක්වත් නැහැ. මේ හැම දිනාටම වැඩි මායේ කාරණේ දුක් විඳා කියලා උන්වහන්සේ පෙන්눔 කරනවා. කිං සච්ච ගවේසී හැටියට තමයි බුදුහාරෝ ඇවිද්ද මතකයිනේ. ඉතින් උන්වහන්සේ මේ පාරමී ගුණ බලය වළන්න මුල් කාලේ යනකොට මහා රාජකුමාරයා තාමත් සාඩම්බර විලාසෙන් මහා රූප සෝභාවකින් හිබි කෙනා රජ්ජුරුවත් පණිඩකරුවෝ යැව්වේ සොයන්ට කවුද කියලා. එහෙම අවස්ථාවක් උන්වහන්සේගේ ජීවිතේ තුනේ. ඒ බඳු හිටපු කෙනා අන්තිමට අපි දැක්කා ඔබට මතකයි තවමත් යම් අවස්ථාවක් දකිනවා මහා ක්‍රෝෂෝ ශරීරයක් මේ බුදුහාරෝ දේශනා කරන මේ ඉන අල්ලපුවා මගේ ඇටකටු ටික විතරයි හවුනේ කියලා එහෙම බුදුහාමුදුරු දේශනා කරනවා. ඉතින් ඒ කාරණේ මේ සූත්‍රයේදීත් එහෙම උන්වහන්සේ දේශනා කරනවා මතක් කරනවා කිං සච්ච ගවේසී හැටියට තමා කරපු දේ. ඉතින් ඒ දේශනාවේදී එහෙම කියලා උන්වහන්සේ දෙනවා ඒකෙදි වැදගත්ම එක. ඒ මහා දීර්ඝ විස්තරයක් මෙහි සඳහන් වෙනවා. නමුත් මේ අතර වැදගත්ම දේ තමයි උන්වහන්සේ උපමා තුනක් මේකෙදි කරනවා. එක්කින් සච්ච ගවේසී කිං කුසල ගවේසී සත්‍ය සොයාගෙන කුසලයේ දියුණු කරගෙන යන කෙනාට කොහොමද ඒක ඇති වෙන්න ඕනේ කියලා උන්වහන්සේ මතක් කරන්නට යෙදුණා. ඊටමත් අපූර්වට උන්වහන්සේ දේශනා කරනවා. එහෙදි පෙන්눔 කරනවා මේ කිං සච්ච ගවේසී හැටියට ආරම්භ කරපු ජීවිතේ තමන් වහන්සේ කාලඟටද ගියේ. ඔබට මතකයි අපි ඉගෙන ගත්ත බුද්ධ චරිතය. නමුත් උන්වහන්සේ ඒ සියල්ලක්ම උන්වහන්සේ ප්‍රකාශ කරපු දේ. ආලාර කාලාමයන් ළඟට යනවා. ආලාරෙන් කාලාමයන් ළඟට ගිහිලේ ඔහු ළඟ තිබිච්ච සියලු දේ ඉගෙන ගන්නවා. ධාන වඩනවා. පළවෙනි ධානය, දෙවෙනි ධානය, තුන්වෙනි ධානය, හතරවෙනි ධානය, ආකාසානංචායතන, විඥානංචායතන, ආකින්චඤ්ඤායතන, නේව සංඥා, නාසඤ්ඤායතන මේවා වඩනවා. ඉතින් පළවෙනි ධාන හතම ආලාර කාලාමනේ බොහොම ක්ෂණේ. එයා හිතුවා මම මේක විශේෂඥයෙක් වෙන්න ඕනේ. මම මේක බලන්න ඕනේ. මේ මම කියවපු ඒ සූත්‍ර කොටසෙත් ඒක කියවුණා. එතුමාට විතරක් නෙමෙයි මේ වීරිය තියෙන්නේ. ශ්‍රද්ධාව තියෙන්නේ. ගුණාංග පහක් වඩන්නට ඕනේ කියන සද්ධා විරිය සති සමාධි ප්‍රඥා කියන මේ පංච ගුණය පංච ධර්මයන් වඩන්නට ඕනේ කියලා දිනු කරන්නට ඕනේ. මම මෙහි විශේෂඥයෙක් වෙන්න ඕනේ කියලා උන්වහන්සේ අදිෂ්ඨාන කරගත්තා. මොකද හේතුව එහෙම කියලා තමයි එහෙම කිව්වේ. මේ මොහොත විතරක් නෙමෙයි මේක තියෙන්නේ. මටත් තියෙනවා ඒ ශක්තිය. මටත් තියෙනවා වීරිය. මටත් තියෙනවා සමාධිය. මටත් තියෙනවා සතිය කියලා උන්වහන්සේ මටත් තියෙනවා ප්‍රඥාව. ඒ දැනුම කියන කාරණාව උන්වහන්සේ දැක්කගෙන උන්වහන්සේ වඩනවා කියලා අදිෂ්ඨාන කරනවා ඒකේ. ඒක අවශ්‍ය අංගයක් හැටියට. හැබැයි එහෙම හේතුව මොකද්ද? ඒ වුණාට බලනවා මේ ආලාර කාලාම ඒ වගේ මුද්දකරාම මේ දෙදෙනාගෙන්ම ඔවුන් එක්තැනක නතර වෙලා හිර වෙලා. කොහෙද මේ හිර වුනේ? මේ ධානෝ සේරවල ඒ කට්ටියට ඒකින් නිබ්බිදාය විරාගාය උපසමාය න සංවත්තති. මේ නිර්වාණය සඳහා ජීවිතය පිළිබඳ අවබෝධය සඳහා මේ එකක්වත් ජීවිතේ කරකිරීම සඳහා එකක්වත් හේතුුනේ නැහැ. මේ දෙන්නා මේ ශ්‍රේෂ්ඨ ගුරුවරු දෙන්නෙක් මතක තියාගන්න. උන්වහන්සේ මේ සූත්‍රයේදීත් කියනවා. මේ ශ්‍රේෂ්ඨ ගුරුවරුන් දෙදෙනා මාව ඒ ගුරු තනතුරේ තමාහා සම තත්වයට පත් කරනවා. මටත් තමන්ගේ ශිෂ්‍යයන් සමග අවුදින් මේ ධර්මයේ උගන්වමු කියලා යෝජනා කරනවා. ඉතින් ඒ ශ්‍රේෂ්ඨ ගුරුවරු හැටියට එතුමා සලකා ගත්තා. බුද්ධත්වයෙන් පසුවත් ඔබට මතකයි මම පළමුවෙන් මේ දහම දෙසියුත්තේ කාර්ඩ් එක කියලා හොයනකොට ඒ ගුරුවරු දෙන්නම මෙලොවෙන් සමුගෙන ඒ සැලකිල්ල ඒ දෙදෙනාට මේක තේරුම් ගන්න පුළුවන් වෙයි කියලා හිතලා තමයි සොයන්නේ. ඒ අය බුදුහාමරට මේ බුදුහාමර හොයන්නේ ඒ අයට මේක සංග්‍රහයක් කරන්න මුත් ඒ වෙනකොට ඒ අය
ලොවින් සමුගෙන බ්‍රහ්ම ලෝකයට ගිහිල්ලා. ඉතින් ඒ බඳු බුදු පියාණන් වහන්සේ ආන්න එතෙන්දී ඔබට මතක ඇති උන්වහන්සේ දේශනා කරනවා මෙහිදී. මම කල්පනා කරා මේක මේ මාර්ගය නෙමෙයි. ඒ අයගේ ඊට පස්සේ තවත් අය හොයාගෙන ගියා. විවිධ දේවල් කළා. විවිධ දුක් වේදනා දුන්නා. විවිධ කටුක ජීවිත ගත කළා. දුෂ්කරතාවෙන් අඩුම තරමින් එයින් ඉවත් වෙනකොට තමාට උපස්ථානයේ භික්ෂුන් වහන්සේලා 5 උන්වහන්සේ හැරදා යනවා. ඇයි මේ මෙතුමා නම් බුදු වෙන්නේ නැහැ. මතක තියාගන්න. පළමුවෙන් ප්‍රකාශ කරෙත් මෙතුමා ඒකාන්තයෙන් බුදු වෙනා කියපු එක්කනත් එතන හිටියා. එයත් එතනින් පැත්තකට ගියා. එච්චරටම දුෂ්කරයි මේ අවබෝධය කියන එක. ඒවාට සැකසෙන්නට ඕනේ. ඒවා ඒ தත්ත්වයට මනස සුදුසුකම් ලබන්නට ඕනේ. එහෙම දේශනා කරන බුදුහාමුදුරුවෝ මෙන්න මෙහෙම කාරණාවක් මතක් කරනවා මේ කුමාරයාට. මොකද්ද? රාජකුමාරය ඒ මම කුසල් කුමක්දැයි සොයමින් නිරුත්තර නිර්වාණය සොයමින් මගධ ජනපදයේ පිළිවෙලින් ගමන් කරන්නේ උරුවෙල් දනව්වේ සේනායි නම් නියම් ගම යම් තැනක්ද එහි පැමිණියෙමි. එහි සුදුවැලි තලා ඇත්තා වූ යහපත් තොටවල් ඇත්තා වූ ගලා යන ගඟ ඇත්තා වූ අවට ගොදුරු ගම ඇත්තා වූ ප්‍රසාදය ඇති කරන්නා වූ සිත් සතුටු කරවන්නා වූ වනලැහැබක් ඇති බිම් පෙදෙසක දුටිමි. රාජකුමාරය ඒ මට මෙසේ සිත් පහළ විය. ඒකාන්තයෙන් මේ භූමි ප්‍රදේශයේ සිත් අලවන්නේය. වනලැහැබ සතුට උපදවන්නේය. වැලිතලා ඇති හොඳ තොටුපළවල ඇති ගංගාව සිත් අලවන්නේ හාත්පසු ගොදුරු ගම්ද වේ. වීරය කරන කුල පුත්‍රයෙකු වීරය කිරීමට මේ ඒකාන්තයෙන් සුදුසුයි. රාජකුමාරය ඒ මම මේ ස්ථානයේ වීරය කිරීමට සුදුසුයි සිතා වීරිය වැඩිම පිණිස එහෙම උන්නෙමි. ඔන්න ඔහම බුදුහාමුදුරුවෝ සිත් පහළ වෙලා ඔහොම හිටියා. එහෙම ඉන්නකොට මොකද්ද වෙන්නේ? අපි දන්නවා විවිධ දුෂ්කර ක්‍රියාවන් කළා කියලා අපිට මතකයි. එතකොට මේ විවිධ දුෂ්කර ක්‍රියා කරපු උන්වහන්සේට කාරණා 3ක් උපමා 3ක් මතක් වුණා අහම්බෙන්. දැන් ඒතකොට මේ වෙනකොට සත්‍ය සොයාගෙන ඇවිදලා කිං කුසල ගවේෂී හැටියට ඉඳලා විවිධ දේවල් කරලා තමයි මේ ඉන්නේ. එහෙම ඉන්නකොට මේ මුන්නහන්සට මතක් වෙනවා සත්‍ය දකින්නට නම් තමා තුළ මොකක්ද වෙන්න ඕනේ? පැහැදිලි මනසක්, පිරිසිදු මනසක්, වැඩුණු මනසක් තියෙන්නට ඕනේ කියන බව ඒක තමයි සුදුසුකම. ඒතකොට මේ දියුණු කළ ශ්‍රද්ධාව දියුණු කළ වීරයෙන් දියුණු කළ සතිය නැත්තම් සතිපට්ඨානය කියන අපි කතා කරන්නේ සතිය වැඩුණු ඒ ඔස්සේ දහම් කරු දැක ගැනීමේ හැකියාව ඇති යථා භූත ඥානය ඒ දේවල් යථා ස්වરૂපයෙන් දැක ගැනීමේ හැකියාව දියුණු කර ගන්නට ඕනේ. එතකොට මෙහෙම උපමාවක් උන්වහන්සේට මෙහෙම කල්පනා කරගෙන මතක් වෙනවා. කොයි වගේද? මෙන්න මෙහෙම කියනවා. මොකද්ද මේ කියන්නේ? හරියට දියේ දැමු කිරි සහිත ලී කෑලි දෙකක්, අමු ලී කෑලි දෙකක් අමු මදිවට දියෙත් දාලා අරගෙන අපි ගිනි නිපදවන යම් උපකරණයක් තියෙනවා. ඒ තියෙන උපකරණය පාවිච්චි කරලා ගිනි නිවන්නට, ගිනි හදන්නට උත්සාහ කරනවා. ඒකෙන් ගිනි නිපදවන්න බෑ කියලා උන්වහන්සේ ඔන්න තේරුම් ගත්තා. එහෙම උපමාවක් සිතට ආවා. කිරි සහිත වූ අමුලියක් ඒ අමු බවත් මදිවට වතුරෙත් දාලා පොඟවල අරගෙන වතුරෙන් ගොඩ අරගෙන උත්සාහ කරනවා ගින්න සකස් කරන්නට. ඒ බඳු දෙයකින්
ගින්නක් හදාගන්නට බෑ කියලා උන්වහන්සේ තේරුණා. අපි සත්‍යය නම් හොයන්නේ කිං කුසල ගවේෂී නම් කිං සච්ච ගවේෂී නම් ඒ බඳු පුජ්‍යලයාට ඒ බඳු මොකද්ද මේ කියවේ මෙහිදී? උන්වහන්සේ මේ මතක් කරන්නේ අපි කිං සච්ච ගවේෂී කිං කුසල ගවේෂී පුජ්‍යලයක් වුණත් එහෙම හිතාගෙන විවිධාකාර දුක්ඛම් කටළු දෙමින් ඇවිද්දත් අපි තාමත් කයින් සහ මනසින් මේ කාමයේ පිළිබඳ ඇවිදීම නැත්තම් ඒවා ඇද බැඳගෙන තබාගෙන මිදුනේ නැත්නම් අපිට පුළුවන් කමක් නෑ මේ සත්‍ය දකින්න කියන එකයි මතක් කරේ. වතුරෙන් පෙඟිලා කිව්වේ මොනවද? රාග, ద్వේෂ, මෝහ කියන මූලයන්ගෙන් අපි හොඳටම තෙත් වෙලා ඒ බඳු කෙනාට ඒ බඳු මනසකින් යුක්ත කෙනාට ඒ බඳු සම්පත් වල යෙදුණු කෙනාට මේ தত্ত্বය එයා සුදුස්සෙක් නෙවෙයි කියලා උන්වහන්සේ ඔන්න උපමාවක් පළමු වරට දකිනවා. කොහෙද මේ උරුවෙල් දනාවේ උන්වහන්සේ භාවනා කරන මේ තාමත් හොඳ පරිසරයක්, ලස්සන පරිසරයක්, රමණීය පරිසරයක් හම්බ වෙලා භාවනා කරන්න පටන් අරගෙන වැඩ කටයුතු කරනකොට තමයි මේ සිතුවිල්ල එන්නේ. ඊට පස්සේ උන්වහන්සේ කියනවා ඒ වගේම ဒုတိယ උපමා පටිභාසි අනච්චරියා පුබ්බේ අසුත පුබ්බා පෙර නොඇසූරු දෙවෙනි උපමාවක් මගේ හිතට ආවා රාජකුමාරයෙනි කියලා රාජකුමාරයාට කාරණේ පැහැදිලි කරලා දුන්නා. මොකක්ද දෙවෙනි කාරණාව? වතුරේ දමපු එකක් නෙමෙයි. නමුත් අමුයි. ඒ අමු එහෙම තාමු නූන නම් වතුරේ දමාගත්ත තෙත්තු එකක් අරගෙන අර ගිනි නිපදවන උපකරණයේ හෝ ලීය අරගෙන පරිමදිනවා ගිනි ගන්නවන්නට. එතකොට ඒකිනුත් මොකද වෙන්නේ? පැවිදි බව ලබලා ඉන්නවා. කායික වශයෙන් අත්හැරලා තියෙනවා මේ පස්කම්සුව විඳීම. නමුත් මනසින් තවමත් ඉන්නවා. හිතලා බලන්නකෝ. මේ අපි කියලා හිතන්නකෝ. අපි දැන් පැවිදි වී සිටිනවා. ඉතින් පැවිදි වෙලා ඉන්නේ තාමත් අපට අර විදිහේ සිතුවිලි පහළ වෙනවා නම් රාගය මුල් කරගත්ත, ද්වේෂය මුල් කරගත්ත, මෝහය මුල් කරගත්ත සිතුවිලි වලින් අපි මුදවා ගන්න බැරි වුණා නම් අන්න අපිටත් මොකද වෙන්නේ? තාමත් ඒ සුදුසුකම අපිට ලැබිලා නැහැ. ඉතින් ඔබටත් අපිටත් මේ හැම දිනාටම තමයි මේ කාරණාව මතක් කරන්නේ. ඉතින් මෙහෙම මතක් කරන අපි ඉතින් හිතින් හිතා ගන්න ඕනේ මේවා මේ දුර්වලකමක් මේ දුබලකම මම නැති කර ගන්න ඕනේ, අඩු කර ගන්න ඕනේ. මගේ ආසාව නම් තියෙනවා. නමුත් මේක මහා හානියක්. මේ සත්‍ය දැකීමට තියෙන දුබලකමක්, දුර්වලකමක් මේ දුර්වලකම නැති කර ගන්නවා කියලා අදිෂ්ඨානයක් ඇති කර ගන්න ඕනේ. ඉතින් ඒක දෙවෙනි උපමාව හැටියට උන්වහන්සේ මේ රාජකුමාරයාට පෙන්වලා දෙනවා. ඊට පස්සේ උන්වහන්සේ ඒ කාරණේ මම මේ බොහොම කෙටියෙන් මේ මතක් කරන්නේ. ඉතින් බොහොම කෙටියෙන් මතක් කරන කාරණේ අපි තාමත් ලස්සනට මේ සූත්‍රය නැවත වරක් සාකච්ඡා කරන අවස්ථාවක් ඔබ හැම දිනාටමත් කරන්න පුළුවනි. වෙලාව සොයාගත්තොත් ඒ දේ කරන්න. එහෙම කරොත් අපිට පුළුවන් මේ ධර්මයේ තේරුම් අපිව වෙන පැත්තකට දැහැමි පැත්තට අපිව යොමු කරගන්න ශක්තිය අපට උපකාර කරගන්න පුළුවනි. අපරාපිකෝ මං රාජකුමාර තතියා උපමා පටිභාසි අනච්චරියා පුබ්බේ අස්තුත පුබ්බා සය්‍යතාපි රාජකුමාර සුඛං කට්ටං කල් කෝලාපං ආරකා උදකා තලේ නික්ඛිත්තං. රාජකුමාරයේ පුදුම පෙර නොයසුවා තුන්වෙනි අන්‍ය උපමාවක්ද මට වැටහුණේය. රාජකුමාරී වියලුණා වූ කිරිසිඳුණා වූ දියෙන් ඈත් කොට ගොඩබිමේ තබන ලද වියලිදරලියක් වේද එකල්ලි පුරුෂයෙක් ගිනි ගානා දණ්ඩගෙන ගිනි උපදවන්නෙමි. ගින්න ඇති කරන්නෙමි එන්නේ රාජකුමාරී ඒ පුරුෂතෙම
වියලුණා සිඳුනා වූ දියෙන් ඈත් කොට ගොඩ තබන ලද ඒලිය ගිනි ගානා දණ්ඩගෙන මැදීමෙන් ගිනි උපදවන්නේය. ගින්න ඇති කරන්නේද? භවත් ගෞතමේනි එසේය. ඊට හේතු කවරේද? භවත් ගෞතමේනි ලීය වියලුනේ වෙයි, කිරිසිඳුනේ වෙයි, දියෙන්ගෙන ගොඩ තබන ලද්දේ වෙයි. රාජකුමාරේ පරිද්දෙන්ම යම් ඒ ශ්‍රමණයෝ හෝ බ්‍රාහ්මණයෝ හෝ කයින් කාමයන්ගෙන් වෙන්ව වාසය කරද්ද ඔවුන්ගේ කාම වස්තුන් කෙරෙහි යම් ඇල්මක් වේද, කාම ආසාව වේද, කාම මූර්ඡාවක් වේද, ඒවා ආධ්‍යාත්මික තුළ හොඳින් ප්‍රහීන වූයේ වේද. අන්න එබැවිනි කියලා බෝධි රාජකුමාරයා පිළිතුරු දුන්නා. ඉතින් දැන් ඔබට වැටහෙනවා ඇති මේ බුදුහාමරන් බෝසතාණන් වහන්සේ මේ කරුණ තුනම මතක් වෙන්නේ බුදු වුණාට පස්සේ නෙමෙයි, බුදු වෙන්නට පෙර. බුදු වෙන ඒ කරුණු කාරණා කුසල ගවේෂී කෙනා හැටියට ශක්තියෙන් දියුණු කරගෙන ඉන්න කෙනාටයි මේ දැනෙන්නේ. එතකොට අන්න සුදුසුකම් ලබලා හිතෙන් සුදුසුකම් ලබලා ඒ ලැබූ සුදුසුකම ඔස්සේ අන්න යාට පුළුවන්කම තියෙනවා හිතත් බොහොම වේලිලා කියන්නේ රාගයෙන් තෙත් වෙලා නැහැ, ද්වේෂයෙන් තෙත් වෙලා නැහැ, මෝහයෙන් තෙත් වෙලා නැහැ. ඒ යහපත් පැත්තට ගමන් කරනවා. අන්න ඒ නිසා කයින් මනසින් දෙකෙන්ම ඒ රාග ද්වේෂ දුරු කරගත්ත කෙනාට, තුනී කරගත් කෙනාට මේ ධහම දැකිය හැකි කියලා තමයි මේ පෙන්눔 කළේ. ඇයි මේ කුමාරට මේක පෙන්눔 කරන්න හේතුව? එතුමා කල්පනා කළා, ඔබට මතක ඇති කාරණා දෙකක්. දුකෙන් සැප ලැබිය හැකි කියලා. සැපෙන් සැප ලැබිය නොහැකිය, දුකෙන් සැප ලැබිය හැකි කියලා අන්ත දෙකක්. ඒ දෙකම බුදුහාමරෝ අත්හැරපු අන්ත දෙකක්. ඔබට මතකයි ඒක. ද්වේමේ අන්තා භික්කවේ පබ්බචිතේන සේවිතබ්බා කාමේසු කාමසු කල්යෝගෝ හීනෝ ගම්මෝ පෝතුජ්ජනකෝ අනරියෝ අනර්ථ සංවිතෝ කියන විදිහට ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ දේශනා කළ ඒ අත්තකිලමතාන යෝගය සහ කාමසුකල්ලිකාන යෝගය කියන ඒ අන්ත දෙකෙන් මිදෙන්නට කියලා උන්වහන්සේ දේශනා කළ ඔන්න ඔය කාරණා ටික. අපි ඉතින් ඒක මතක තියාගන්නට ඕනේ. එහෙම මතක තබාගෙන අනේ ධර්මයේ හරි අමාරුයි කියලා නහයෙන් අනන්න නෙමෙයි. අපි මේ අමාරු දේ තමයි මේ පුරුදු කරන්න කියන්නේ. ඒක පුරුදු නොකලත් මේක මතකයේ තබාගෙන පුළුවන් ප්‍රමාණයෙන් ප්‍රගුණ කරන්නට, වඩන්නට, දියුණු කරන්නට උත්සාහ කිරීම තමයි යහපත් වන්නේ. එහෙම කරගත්තොත් ඔබට මං හිතනවා එයින් විශාල සහනයක්, මිදීමක්, නිවීමක් සිදු කරගන්න පුළුවන් වෙනවා කියලා. හිතලා බලන්න. මා කී පමණින් නෙමෙයි, මා මතක් කළ පමණින් නෙමෙයි, මේ මගේ දහමක් නෙමෙයි, මම මේ බුදුහාමරන් වහන්සේ දේශනා කරපු ධර්මයේ තියෙන කාරණා තමයි පෙන්වන්නේ. බලන්න කොච්චරනම් අදිෂ්ඨානයක් අපිට තියෙන්න ඕනේද? කොච්චරනම් හුරුවක් අපිට තියෙන්න ඕනේද? මේ සියලුම දේ අර රාජකුමාරයාට දේශනා කළේ. මේක දීර්ඝ සූත්‍රයක්. අපි මං හිතන්නේ පොහොව දවසේදී සාකච්ඡාවට භාජනයක් කළ හැකි සූත්‍රයක්. ඉතින් අපි එහෙම සාකච්ඡා කළා. නැවත මේ දහම් කරුණු අපේ සිතට එකතු කරගෙන අපි උත්සාහ කරමු මේ ලැබූ මිනිසත් බව අර්ථවත් කර ගැනීමට. මම කැමතියි අපේ පොඩි දරුවෝ ඉන්නවා නම් මේ දරුවන්ටත් යමක් කියලා දෙන්නට. මං හිතන්නේ මම කියපු සියලුම දේ දැනෙන්නට නැතුව ඇති. දැන් මේ නතර කරපු තැන ඉඳලා එයාට යමක් කියා දෙන්න මං හිතනවා. So children, I believe you remember you have learned, or if you have not learned this before from me or any other teacher in Dhamma school, so please remember to ask them. So I think we learned that as a bodhisattva, when after he experienced the
seeing elderly person who was not feeling well, the dead body and the monk. So it was shocked for him, as it was for the first time he happened to see it, and he decided to leave his home. He left because he thought, there is something beyond this. I'm enjoying all these luxuries. There's nothing lack of in my life, yet there's something missing. So let me go. And there's a beautiful thing in this sutra. It says, I think you may have learned from your parents or someone, or either, I cannot remember if I read the book. Many books says that he left in the midnight. Nobody knew that he was leaving. While his wife and Prince Rahul was sleeping, he left. But in this story, he says, while my parents and relatives were crying, I left home, I left the palace. I left the palace after shaving my head and the beard. So that's how he said. But there's a slight difference. Yet this is something came out from his mouth. So it is mentioned in this Prince Bodhiraja story. So after that, he walking into finding teachers. He needed someone to learn from. So you remember he met teacher called Arara Kalama and Uddakarama. That whole story is here in this particular discourse. It's very nice for young students who are with us today, if you are there. So please read it. I know you have a lot of things to read, but make a note for yourself to read the Prince Bodhiraja's sutta, which comes in the middle and saying. So he was so much experiences and beautiful. He experimented with everything. As a result of that, what happened to him? Young looking man, very nice, very attractive personality. Yet he went into experiment himself with the other people, with the other ascetics who were in the forest those days. There were many truth seekers. There were 62 groups. Remember that there were many religious teachers. But I wonder if you think as Buddhahamru is guiding us to adjust our lifestyle. He is not asking us to pray to him. Praying not going to do any kind of help. It's not praying, but we are listening to Dhamma and making effort to practice Dhamma. As young students, young children, you may not see this one, but find out how can we be happy. So what he was doing, he was practicing generosity. He was practicing listen to, not to disturb other people who are around us. So from our lives, so that is why you always observe Panchasila 5 precepts. You promise not to kill or harm any life. So by doing so, what are we trying to do is, you are not promising to Buddha, you are promising to yourself to practice, adjust your life according to these principles. So if you do that, you are not a person who is disturbing your neighbor, disturbing the other people around you. So you should be a harmless person. So it could be a mosquito, it could be another insect, so let them go. We don't have to kill them, harm them, hurt them. What Buddha guided us was, think of yourself first. If somebody hurt you, would you like to go through that hurt or the pain? If not, don't do it unto others. So this is what Buddhahamru mentioned. This is what Buddhahamru taught. So that should be a lesson for us. So likewise, so we very simply we observe 5 precepts
That is called Sila. So that's the Sila Parami, perfection of Sila. Dana Parami, sharing what we have. You must be able to, you shouldn't be very greedy. You shouldn't be selfish. We must be able to handle things, share things what we have. When you see someone who needs. Someone who needs may be appreciating what you could offer to this person. But people who have things, they may not need it. But in the world there are many people who need things. So we can support. We can provide the comfort for the other people who may not have things like what you have here. You are very fortunate being in this country. There are plenty of things, plenty of resources, but sometimes you forget. You abuse them, So therefore, we should not abuse anything. So we should be able to share with the others. So likewise, Sila is a perfection. And also I have remind you that Buddha Hamdru's statue is reminding us always. There is nothing impossible, but we have to have determination. With the great determination, we can do whatever we want. Good things, especially when it comes to good things, you may become lazy, which we call as sloth and torpor, thina midda. That's unskillfulness, one of the unskillfulness that we have. Become lazy. It's very hard, I don't want to do it. Patience, I don't have patience. He was abusing me. You think abusing many of us, when someone is abusing us, we may think, I tend to lose your patience or tolerance because other person can think that you are weak. That's not a weakness. Spiritually, worldly way, conventionally you may be thinking that way, but spiritually if you look at it, that is strength, spiritual strength. So you are so good. Especially, so you have a lot of patience. You have no right to hit another person. Somebody is annoying you, rousing your anger. So even at that time, so what we encourage is practice patience. Maybe you may be seeing that I am just about to cross, he's crossing the line. So I'm really getting mad. I can punch that person. That may be coming into your mind. But in reality, that is legally, you are wrong. Now here what Buddha is saying is, spiritually you are wrong. You are accumulating unwholesomeness. So therefore, spiritual way and according to conventional law, so both is in the same path. It's not right. So we are not supposed to do which is not right. So therefore we have to be very mindful. Practice. Dhamma is to practice. If you really learn and practice this Dhamma, you definitely can be a happy person. I can guarantee, but you have to learn the value of it. So this is how we should be valuing it. So Buddha said this. So we are very weak. Weaknesses always we can overcome by practicing the right thing. So therefore, I encourage all of you to go to Dhamma school, come to Dhamma school and learn and speak. Don't just sit there. If you are just sitting there, what happens is you are not really learning and practicing. You are, if there's anything always, when you practice, you can ask question. By questioning, definitely you can achieve your goal. You are always nice for you to
go with the Dhamma. Dhamma is a great blessing. That is how it's going to be blessing. That's why earlier I said listening to Dhamma is a great blessing. Why? We have opportunity to correct ourselves. So this is what Buddha Hamdru taught this young prince whose name was Bodhiraja. He was so pleased listening to. And what happened now, Buddha Hamdru from there, he says how it happened to him. He was by practicing slowly, now his mind came to the settlement. By practicing being there within that 6-year time period, so he was doing so many different things, experimenting. At the end, he could see our mind is like wet piece of wood. It's like wet piece of wood. No matter how much you are making effort to make a fire. Ancient time they had certain way of doing kindling the fire. To kindle the fire, they take a dry stick, and then there's another piece of wood. So they may be, brushing it together. That kindle the fire. So, do you think that with the wet as well as raw piece of wood, using it, can you make fire, kindle the fire? You would not. That is like our minds, with that much of greed, that much of anger, that much of hatred, ignorance. If we cannot see the Dhamma, definitely that mind is not suitable yet, not prepared, not qualified yet. Buddha Hamdru said. That is something he came to his mind when he was searching for the truth, when he was a truth seeker. So he saw this as an example, first example. Second example. So now this piece of wood is not wet, but it is with that rawness is there, or else maybe it is dry, yet it came out from the water and it was there, it was outside. It is not, we just not pick up from the water, it was there, yet it is still kind of wet. Yet, even you try, if it is wet, you still cannot kindle the fire. So that means you are not in the field enjoying all these pleasures, yet your mind is still engaging in those kind of desires. Your mind is, still thinking, desiring, wanting. So therefore, in such person, such can also cannot kindle the fire. So you are still not qualified. So therefore, then he thought to himself, wow, so now only dry sticks putting together, brushing it together, you can kindle the fire. Something like that, my mind. So he went to the Bodhi tree and sitting there, and then he started meditating. So he had those 5 qualities. What is that? What are the 5 qualities? He had the skill. Not only, as I mentioned earlier, it is not only the Alara Kalam had. I also had this. What is that? Saddha, devotion. Saddha is, great understanding of the Buddha. He was greatness. We are not doubt about him. So therefore, I'm very happy to learn about him, learn his Dhamma. So we all have Saddha. Therefore, we are still together. And Sati, mindfulness, our Virya, energy, wisdom. So when we have these 5 qualities, the
person who has this, he can do this. So with that, knowing it, he went to the Bodh Gaya, the Bodhi tree, and he sat with a great determination. I think you remember that as he was sitting, even though my flesh and blood dried up, I would never get up from this seat. Having such great determination, he sat on that seat, and then he kept practicing then throughout the night. So he, stage by stage, 3 sessions that he gained the 3 kinds of knowledges. So from that he could put together everything he could see through, penetrate through, and he saw how he was in the previous lives. He could let go of all this attachment, that clingings that he had, wash off the defilements. Because of that, so he became the Buddha. He was so happy, so joyful, sitting under the Bodhi tree for 1 week. He enjoyed that happiness, that being able to ability of letting go. So I think I have mentioned to you this. So of course, if there's any more questions that you have, please, let's discuss that in the Dhamma school. So today, by listening only, so by listening to Dhamma, taking it into your heart and mind, if you keep determined that I like to practice the Dhamma taught by the Buddha, that would help us to find our own peace and happiness into our lives. So that so definitely, so with Saddha, if you hold on to this is not a bad thing to hold on to. This idea is not a bad thing to cling, because that would open you path for you to find more and more treasures which is in the Dhamma. Treasure in the Dhamma, so that if you find, that would bring happiness to you as well as to people around you too. So, හොඳයි පින්නතුනි, මේ වටිනා ධර්මය, ඒ සූත්‍රය ඔබ හැම දිනාටම කියවන්න පුළුවනි. බෝධිරාජ කුමාරයා ඉතාම ශ්‍රද්ධාවෙන් මේ ධම අහගෙන ඉඳලා බුදුහාමරන් වහන්සේ සරණ ගියා, දහම් සරණ ගියා, සංඝන් සරණ ගියා. ඒ කාරණාවේදී එතුමාට තාමත් ප්‍රසාදයේ ඒ ධර්මඥානය පහළ වුණා. එතෙන් සිට බෞද්ධ විශ්වයක් හැටියට ජීවිතය ගත කළා කියලා මේ උන්වහන්සේ බුදුහාමරන් වහන්සේ කුමාරයට කරුණු කාරණා කියා දුන්නා. ඒ එකම හේතුව උනේ අර කිව් අන්ත දෙක අත්හරින්න කියන කාරණාව පැහැදිලි කරන්න තමයි උන්වහන්සේට යොදාගත්තේ. තමාගේම අත්දැකීම් සම්භාරය, තමාගේම ජීවිතය, තමා අතහැරී හැටි, තමා එයින් ගැඹුර නැත්නම් සත්‍ය දුටු ආකාරය කියා දීමෙන් එතුමාට ජීවිතය පිළිබඳ පුළුල් අවබෝධයක් ලබා දෙන්නට උන්වහන්සේ අතහරින්නයි කියා දේශනා කර වදාළ අන්ත දෙකම අත්හරින්නට, මැදුම් පිළිවෙත අනුගමනය කරන්නට ඒ බෝධිරාජ කුමාරයන්ව පෙළ ගැස්සුවා. මම හිතනවා ඔබටත් යම් කරුණු ටිකක් මේ දේශනාව තුළින් එකතු වෙන්නට ඇති කියලා. නොදන්නා කරුණු නොවන බව මම දන්නවා. එසේ වුවත් දහම මතක් කර ගැනීම අපේ ජීවිතය ආලෝකමත් කර ගැනීමට අපිට ඉතාමත් උපකාර වෙනවා. ඉතින් අද දවසෙත් විශේෂයෙන් මේ ධර්ම දේශනාව ඒ ආකාරයෙන් පවත්වන්නට, මේ විදිහට පවත්වන්නට සූදානම් කළේ, ආරාධනා කළේ සුමනා වේදාගම මෑණියන්. තේ මෑණියෝ මෙහි පැමිණ සම්බුද්ධ පූජාව පවත්වලා, ධර්ම පූජාව පවත්වලා ඒ සියලු මහත් කුසලානිසංසයක් දිනු කරගන්නට යෙදුණා. ඉතින් ඔබ හැම දිනාටත් ඒ අනුමෝදන් වීමෙන් ඒ ධර්මා දහමේම සඳහන් වෙන විදිහට සබ්බ දානං ධම්ම දානං චිනාති කිව් විදිහට ධර්ම දානය තමයි තාම ශ්‍රේෂ්ඨ දානය. අපිට අපේ ජීවිත සකස් කර ගැනීමට උපකාර වෙන මහා දානමය පින්කමක් සිදු කළා කියලා සන්තෝෂ වෙන්න, ධර්ම ශ්‍රවණය කළා පින් සිදු කරගත්තා කියලා සතුටු වෙන්න, ඊට පෙර වතාවත් හැටියට පංචශීලයේ පිළිහිట్లా සම්බුද්ධ පූජාවන් පවත්වලා දිනු කරගත්තා කුසල ශක්තිය, ධර්මඥානය දිනු කරගැනීමෙන් දිනු කරගත්තා කුසල සම්පත්තිය විශේෂයෙන්ම අද දවසේ සිහිපත් කරපු
තුසිත වේදාගම ආරච්චි තරුණ පුතණුවන් ඒ වගේ මේ පරපුරෙහි සියලු ඥාතීන් ගුරු දෙමව්පියාදීන් සහෝදර සහෝදරාදීන් හිතවතුන් හැම දෙනාමත් මතක් කළේ ඇත්තෝ වගේම මේ ධර්ම දානමේ ධර්ම ශ්‍රවණයේ මේ පින්කමට සහභාගී වන ඔබ නමින් මේ පරිලෝක සියලු ඥාතීන් සිහිපත් කරගන්න ඒ හැම දිනාට මේ පුණ්‍ය ශක්තිය ඒකාන්තයෙන්ම උතුම් නිවනින් සැනසීමටම හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ප්‍රාර්ථනා කරගෙන දෙවියන්ටත් පුණ්‍යානුමෝදනා කරන්න ගාතාව කියන්න. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. හොඳයි. ධර්ම දේශනා කරවීමෙන් ධර්ම ශ්‍රවණය කිරීමෙන් ධර්ම පූජා පැවැත්වීමෙන් දිනු කරගත්තා වූ සියලු කුසල ශක්තිය ආශිර්වාදයෙන් ඔබ හැම දිනාටම මෙලොව ජීවිතයේ සුවපත් භාවයත් පරලොව ජීවිතයේ සුවපත් භාවයත් වඩ වඩාත් කුසල් දහම් දිනු කරගැනීමේ වාසනා භාග්‍යත් ඒකාන්තයෙන්ම සැලසේවා කියලා සාදුකාරයක් දීලා වැඳ ගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච තෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු. හොඳයි පින්නතුනි සහභාගීලා ඉන්න දෙමව්පියෝ ඉන්නවා නම් ඉරිදා උදෑසන අපි දහම් පාසල පවත්වන 9:00ට 9 කාලට එකතු වෙන්නට දරුවෝ එකතු කරන්නට මතක් කරන්න. අපේ අරමුණ තිබුණා ඒ පැරණි ඕල් ටවුන් ශාලාවේදී දහම් පාසල පවත්වන්නට. නමුත් මම හිතන්නේ මේ කතාවමත් ඒ අය ඒ කාර්යාලයෙන් අපට ඒකට අවසරයක් ලැබුණේ පිළිතුරක් ලැබුණේ නැහැ. අපි උත්සාහ කළා වුණත් ඒ අය දන්නවා අපි ඒකට කැමැත්තෙන් ඉන්නවා. නමුත් මම හිතන්නේ සමහර කෙනෙක් සුමානකට වරක් වගේ තමයි ඔෆිස් එකට එනවා බව දැනගන්න ලැබුණේ. ඉතින් ඒ නිසා ඒ අදාළ පුජ්‍යලයා තාම මුණ නොගැසුණු නිසා ඒ අවස්ථාව තාමත් අපිට දුරස්තව තියෙනවා. එහෙම කියලා අපි පැත්තකට විඳීමට වඩා අපි කැමති වෙනදා මෙතෙක් පවත්වපු ආකාරයට අපි Zoom මගින් දරුවන්ගේ ප්‍රයෝජනේ දහම් පාසල පවත්වාගෙන යන්නට. ඒ නිසා මේ ඉරිදා දරුවෝ සහභාගී කරවන්න. එහෙනම් හැම දිනාටම තෙරුවන් සරණයි. හොඳයි තෙරුවන් සරණයි.